හෙලෝ ගයිස්, ආදරෙන් පිළිගන්නවා බිමා XP YouTube channel එකට. ඉතින් අද අරන් ඇවිල්ලා තියෙන්නේ Better Minecraft. ඉතින් බලමු මේක එපිසෝඩ් දිගටම අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් බලමු මේකේ බොස්ලා එහෙම ගොඩක් ඉන්නවා. උන් ටිකක් මරලා එන්ඩර් ඩ්‍රැගන් බීට් කරන්න තමයි හදන්නේ. බලමු අපි එපිසෝඩ් කීයකින් මේක ඉවර කරන්න පුළුවන් වෙයිද කියලා. එහෙනම් මේකේ තව බොස්ලාත් ඉන්නවනේ. ඔව්, මේ ඒ කියන්නේ තව ඉන්නවා මිනි බොස්ලා වගේ ගොඩක් ඉන්නවා. ගොඩක් කියන්නේ එන්ඩ් එකේ ඔහොම ගොඩක් ඉන්නවා. මේ උන් ටික මරලා එන්ඩර් ඩ්‍රැගන් ඉවර කරමු. මේ එහෙනම් දැන් යමු වීඩියෝ එකට. කොහටද යන්නේ? ගහක් කපන්න ඉස්සර නෑ. මට කවුද ගැහුවේ? ස්කෙලිටන්. ඔව්. ඊ පොඩ්ඩක් අර බලන්න. මට කියන්න අවසාන මේකේ ඒ කියන්නේ මේ දැන් අද දැන් ඉන්න හීරෝ බ්‍රයින්, ඒ කියන්නේ තව එපිසෝඩ් එකකට එක මේ හොර මේ මොඩ් එක ගානේ වැඩි වෙනවා. දැන් මේකේ අර ගෝතයා ගියා. චිත්ත ගහලා ඉමු. දැන් පිච්චෙන්නෙත් නෑ කාටවත්. දැන් ටිකක් උන්ට ගහන්න ගියොත් එහෙම මම මරනවා. ඒ කාලා ගන්න පිච්චෙන්නෙත් නෑ බං. ආ උන් දෙන්න ගහ ගන්නවා. හරි හරි. චං අම්මට අරු ගහනවානේ ඉතින් ගියාච්ච හාල් කරන්න හිතෙනවා. ඒ මේ අම්මට. ඈ? කවුද බං මෙතන පොතක් ගැහුවේ උඹේද? ආ මගේ. බෙටර් මයින්ක්‍රාෆ්ට් එක පොතකුත් එනවා. ආ මැරුණාද? ආන් අර ගෝතයා කරදරයක් කියන. දැන් ඌ ඉවර කරලා. මං කරන්න නැතුව විතරයි. කමන්නේ කමන්නේ කමන්නේ. ආ උඹේ බඩු ටික තියෙනවනේ. ආ මැරුණා. පඩි ගත්තා. හරි යා බඩු ටික ගන්නවා බලන්න. අද පොළොව යට ජීවිතය තියෙන්නේ. එහෙනම් මේ කේව් එකට රිංගමු. ඒ රිංගමු මට සිං. උඹ සතෙක් මරාගෙන යනවා. ආ මේකේ මේ ගස් තියෙනවා නේ බ්ලූබෙරි. බ්ලූබෙරි. බ්ලූබෙරි එකක්. බ්ලූබෙරිස්. එකක් හොයාගත්තා නැති හැබැයි. එකක් හම්බුණා. මේ අපි මේ හරියේ මේ මෙහා හදමුනේ. බලන්න. හදා. මොකද්ද හදන්නේ? උතුරට අපි නිකන් ඉන්න ගෙදර. මං කොට ටිකක් කපනවා කොට. ඉතින් හීරෝ බ්‍රයිනුත් ඉන්නවා දැන් ඉක්මනට කරන දෙයක් කරන්න. එන අතන තියෙද්දි ඉස්සරහ තව හොර මොඩ් දෙක තුනක් ඇහෙනවා. ඒ කෞතුකාගාරයකුත් හදන්න හිතන් ඉන්නා නේ. ආ ඔව්. කෞතුකාගාරයක්. එක එක තියෙනවා මේ අදහස් ගොඩක් තියෙනවා. ඔයාලට තියෙන අදහසුත් කමෙන්ට් එකක් දාන්න මොනවද කරන්න කියන්නේ හොඳ තත්ත්වත් අප්පා එකක් හදන්න පුළුවන් ඕන නම්. ඊට කූඩු. ඒක එක එක ඔය බොස්ලා එහෙම බොස්ලා නම් ගෙනත් දාන්න බැරි වෙයි. සත්තු එහෙම දාලා බොස්ලාගේ මොන මොන හරි ඔලු ගෙඩි හරි කියන දාලා. ඒ වගේ ඒවා. මොනවා හරි. උඹට කොහෙන්ද ඔය ඉටු කන්දක් හම්බ? මට තව කොහෙන්ද ගත්තේ ඔය? කෝල්. ආ මේ කොහාර බ්ලූබෙරි එකක් තියෙනවා කියන්නේ. ආ මේ. බ්ලූබෙරි. ඕකේ. ඒකට අලුත් රෙසිපීස් ගොඩක් ඇවිල්ලා තියෙනවා. ඔව් ඔය මාත් දැක්ක ගොඩක් තියෙනවා කෑම වර්ග එහෙම තියෙනවා අපි try කරලා හොර ඔක්කොම හදලා බලන්න එක. ආ මටත් දාන්න. තුනයි නෑ. දෙකක් එකක් දෙකක් විතර තිබ්බොත්. රෑ කෑම හරි මෙතන. අලුත් ස්ට්‍රක්චර් ගොඩක් තියෙනවා කියලාත් කිව්වා. ඔව් නේ අලුත් ස්ට්‍රක්චර් එහෙන ගොඩක් ජාති තියෙනවා. ඔක්කොම බලන්න. ඔක්කොම බලන්න. ගොඩක් දියුණු වුණොත් යන්නේ රෑ කියලා බලන්න. ගොඩක් දියුණු වුණා කියන්නේ කොහොමද ඉතින්? අර අපරාධ කේව් එක ඉස්සරහින් යන්න තිබ්බේ. හිමීට යන් කේව් එකට. මං ගල් ආයුධ ටික හදාගෙන. මේ මොනවද? මේ හිමීට යන්න එහෙනම්. යන්න. මේක තුළින් නම් මොනවා කරන්නේ? ඒයි ආපු ගමන් සර්ප්‍රයිස්. දැන් පලයන් යන්න ගමේ. නෑ අර ගමක්. ඒක. ඌ ඌ ඌ පොඩ්ඩක් ඉන්න. ටොර්ච් එකක් අතර ගන්න ඔක්කොම. ඒ ගහන ගහන. ඒ අම්මට හුඩු. ඌ වෙඩි තියෙනවා උඹට. උඹට අමාරුයි නේ. මේ පොඩ්ඩක් හાર્ඩ් එක මං හරක ගහනවා. යයි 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 යයි. යන්න. කොහාට? කොහාටද හිතා ගන්න මට. මෙතන තියෙනවා මං මැරිච්ච ඩෙඩ් බොඩි එක. මෙතන මෙතන ඒ කඩපුවම බඩු හම්බ කලින් තිබ්බ ඒවා. අර කොහෙද යන්නේ? එහාට. ඉන්න ඔය වෙන් කන වැදිලා යනවා. අම්මට හුඩු. ඒ උන් ක්‍රීපර් එක් එනවා. දුවපන් දුවපන්. ගපන්. ආ මගේ පැත්තට කොම් වෙලා හිටපු ඉඳ අවුලක් නෑ. ඕ පිටිපස්සේ එනවා. බලන්න දෙයක් නෑ. උඩත් ඉන්නවා. අප්පා එහෙම. මේ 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 මෙහාට. මෙහාට මෙහාට. ඌ උදු අම්බෝ. ඒ ආ. අර හරි මගෙන්. අඩෝ අම්මට සිරි. මට ඔතන නැවතිලා ඉන්න මං ඒ උන් එක්කන් යන්නම් ඔයා වෙන්න. අඩ අපි ස්පෝන් පොයින්ට් එක ගාව ඉඳලා තියෙන්නේ. එතන ගොඩයි නේ කට්ටිය. මං බේරගන්න. ඒ ලකුණු ගහන්නේ මොකද? අම්බෝ මේ එනවා කට්ටක් කාලා දැන් තමයි උදේ දැන් තමයි බඩු ටික ගත්තේ. මේ යන්න කලින් දවස් අමාරු නේ අපිට. ගොඩක් බෙටර් මයින්ක්‍රාෆ්ට් එකේ මචං මයින්ක්‍රාෆ්ට් එකට වඩා මේ ඩැමේජ් එහෙම වැඩි ඒ අසේ නිකන් ඉන්න එන්චාන්ට් කරපු බෝල් එක. තියෙනවා. ඔව් උන්ට ගැහුවා වෙන සත්තුත් ස්පෝන් වෙනවා. මචං. ආ, කෑම කෑම. කෑම කෑම. අර ගේ මොකද්ද? ගිලා. කොහටද අපි යන්නේ? උඩට? ඔය කැලෑවෙන් එළියට යන්න තිබුණා නේද? මේ ඉන්නේ ගෝන්. අලුතෙන් ආවද? මේ ඉන්නේ. මට. මම සිය හොඳේ. යන්න බලන්න. නෑ අයියා. අලුත් ස්ට්‍රක්චර් ගොඩාක් තියෙනවා. කෑම තියෙනවා. මෙහෙම මල් වැටිලා තියෙනවද සාමාන්‍යයෙන් නෝමල් මයින්ක්‍රාෆ්ට් එකේ? නෑ නේ. ඔය මේ බිම තියෙන මල්? ඒ ඔක අලුත් අප්ඩේට් එක කියන්නේ. ඒ මං නිකන් ඒකේ නම් දැකලා නෑ. මොකද්ද අතනත් ලොකු මොකක්ද හරි. ඒක මොකද්ද? ඒ මොකද්ද? ඒ බොසෙක් ඉන්නවද දන්නේ? යකෝ දෙකට පළවෙනි දවස. මේ නේද? දුවන්න බලන් ඉඳන් නේ. අඩෝ ඒ බ්ලොක් ජාති ලස්සන ඒවා තියෙන්නේ. නෑ. නෑ බං ඊට ගුටි කෑවේ. ඇයි? මුලින්ම ඉන්නේ යන්න. අයියෝ. One eternity later. අර අපි මේ අතනින් ආවා ටික දුරක් එතන මැරුණා වෙන පාරක් මැරලා මැරලා කොහොම හරි ආවා. දැන් ඉන්නවා ඔළුව. ඔලු ගෙඩියක් දාගෙන අර එතන හිටපු එකෙක්ගේ. මේ මොකද්ද? ඊට පස්සේ අපි ටික දුරක් එද්දි හමුවුණ ටවර් එක මේකෙන් බඩු ගෑනේ. මේක නිකන් මේ වටේ චෙස්ට් එකක් තියෙන අපි තාම ඇරියෙත් නෑ. අච්චා බලමු මොනවද තියෙන්නේ කියලා. කරපු ගමන් තියෙනවා ඉතින් ගෝල්ඩ් ආමර් එකක් තියෙනවා. එකක් තියෙනවා. මල්ටි ෂොට් කියන්නේ අලුත් එන්චාන්ට් බුක් එකක් තියෙනවා. මල්ටි ෂොට් කියන්නේ ඒක නම් ඉතින් හොඳ බලන්න. අර ක්‍රොස් බෝ එක විලේජ් කියන්නේ තිබිලා කියන්නේ ඒක නෑ. එෆිෂියන්සි කියන වැඩක් නෑ. කෝල් බ්ලොක් එක. ඒක. නෑ නෑ එතන අම්මට මෙතන තියෙන කඩුවක් සකෝ. අම්මට මේ චෙස්ට් ප්ලේට් එක නේ. ප්ලේට් එක. මේ උඩට යන්නේ කොහොමද? නෑ මේ මොකද කියන්නේ ඇත්තේ. බලනවා තනකොළ ටික නිකන් පාර වගේ තියෙන්නේ. ආ ඔව් ඒ. එන එන. ඒක දාගත්තා. කොහෙන්ද ඒක පටන් ගන්නේ? ආ, මෙතන. එහෙමත් එක්කෙනා එක්ක වෙන්නේ. මෙතනින් පටන් ගන්න. දැනට මේ ආමරේ ඇති මට හොඳට. ඕකේ. අපි යමු උඩට. කවුද ගහන්නේ? අර අර ඒ සත්තුවක් දාලා යන්නේ. උයන් පණ කට්ටේ හිටියොත් එහෙම මැරලා යනවා. සත්තු විහිළු කරනවා. විහිළු කරනවා. ෆේස් ටු ෆේස් කරනවා. ආ. මේ එහෙම නැගලා කොච්චර වෙලා නගින්නේ? මොකුත් නැති වුණා උඩ. කන බලන්න ඒවා වට්ටක්ක තියෙන වෙනවට ඇති. ගමකුත් ඇති මං හිතන්නේ. මේ පෙරක් ඒවා වහලා. ඈත පේනවා කැම්පින් සයිට් එකක් දුවේ. මං හිතන්නේ ස්ට්‍රක්චර් මේ දෙකක් දැක්ක අර අපි අර අතන හිටපු තැන හරිද? මට ඒක අනිත් එක දැක්ක කියලා කියන්නත් අමතක වුණා. මටත් ඒක අමතක වුණා. මාත් දැක්කා. ආ ඔය මොකද්ද ඔය? නෑ උඹ පාර කෑවනේ ඉතින්. මේ මොකද්ද? මොකක්ද මෙතන තියෙන්නේ? පන්සලක් වගේ. මැද මොකද්ද කුළුණක් තියෙන්නේ? මට හෙල්මට් ගොඩයි. මේ මොකද්ද ඒ නිකන් ඇහැක් වගේ එකක් තියෙනවා නේ මෙතන මේ වගේ. ලැපස් බොක් තියෙනවා මේ මේක ඔය ආ ඔව්. දම් පාටයක් මොකක් හරි. එන්ඩර්මන් ටියර් කියන්නේ කඳුළු නේ. එන්ඩර්මන්ගේ කඳුළු. එන්ඩර්මන්ගේ කඳුළු මොකටද අපිට? මේ මොකද්ද කියන්නේ ඔබ ඔබ පිටිපස්සේ බලන් කුළුණක් තියෙන දැක්කේ නැද්ද උඹ? අමරණු. එහෙම නැත්නම් මොකද නැද්ද? ටත් කරලා බලන්න. වේස්ට් වේස්ට් ඒක ගලවන් යන්නේ. ගැලවෙ එනවද දන්නේ? ඒක බලන් ගලවන්න. ගල් එක්කින් කල් එයි. කමක් නෑ කඩහන්. ඕකෙන් කැඩුවොත් නෑ ඒක. ඔව්. ආ ඒක මොකෙන් කැඩුවොත් එනවා. ආවද? ඔව් උඹ පිටිපස්සේ උඹ ඉඩ නැද්ද? ආ. ඒක අර ටච් එකෙන් ඉන්න යන්න බෑ. මේ මේකේ ඉනිමකේ යා. අර ගල් ගල වල යා. ආ මිනිස්සුක් තියෙනවා. යක්කයි යක්කයි කොහෙද අර දැක්කේ වට්ටක්ක දැක්කේ? වට්ටක්ක මේ කන්දේ ඉන්නේ දැන්. චන් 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 චන්. ඒ වේස්ට් එකකුත් හම්බුණා. වේස්ට් එකක් හම්බුණා. මේ කඳුළේ නගින්න. මේ වගේක් තියෙනවා. ගහන්න එපා ගහන්න එපා හීරෝ බයි. හීරෝ බ්ලයින්ඩ් ඔව් කෙරුවක්. ඌ පේන්නේ නෑ. ඔව් මේ අවස්ථාවලින් කියන ඉතින් වඩා. මේ තියෙන සීතල පාටයි. අප්පා හිම වෙන්න ඕනේ මෙතන. ආස නෑ. ඌ. ආ එරුණා අර ලස්සන ඌරෝ යනවා. අර ගමක් තියෙනවා. ගමක් තියෙනවා චෙරි බ්ලොසම් රෑත් වෙනවා. ගමට දුවමු සනික. දුවන දුවන. ඈ දැන් තියෙනවා ඒක අපි ගාව. නෑ දැන් තියෙනවා කමක් නෑ ගමටම ගිහිල්ලා. දාමු. ඒ ගම ලස්සනයි. අපි මේකේ ජීවත් වෙනවා මොකද කරන්නේ? මේකේ උනේ අර චෙරි බ්ලොසම් එහෙම තියෙනවා. ආයෙත් ගහමු අර. අපි රිස්පෝන් පොයින්ට් එක ළඟයි. ආ නේ. මට කෑම තියෙනවා තියෙන මෙතන. ඒවා හෙට උදේ. එතනික ගෙදරකට දෙනවා නේද? තියෙනවා මේ අමුතු මොනවා හරි බිමක් තියෙනවා මොනවද මන්ද දැන් දැක්කා. කැරට් එක. දේවල්. අර එකෙක් ගා විනෝද කරනවා. උඩ පැන්න එක. දැන් කොළඹ ඉන්නවා. දැන් බලමු. ඒ මේ මෙතන මොකක් හරි එකක් තියෙනවා. ඒ උදේ වෙනකොට දැන් නිදා ගන්න. උන් නිදා ගන්න අර කොළ පාට එක. හරි ඒක මම නිදි කොළ හොයන්න. නේද? Morning. Morning. Good morning. මේ බලන්න මේ මෙතන මේ ස්ටෝන් එකක් තියෙන එක එහෙම ලස්සනයි. අම්මට දිරයි. මේක අපි සෙට් කරමු නේ මෙහෙම. හ්ම්. ඒක අහම අපි මෙතන ජීවත් වෙන්න හිතන් ඉන්නේ. හෝම් කියලා දාන්න. හෝම් කියලා. ඔව්. ඊ අර සුපිරි ඇඳුමක් අඳන් ඉන්නේ බලන්න කියලා. කො කොහෙ? උඩ. අඩෝ. ඌ අර මේ බෑ පියවලට. ලස්සන බලන්න. අඩෝ ඌ වැඩ. මල්ලි ආ මුන් අර මෙව්වේ. අර රෝස පාට කැලේ ඉන්නේ. එහෙම ඉන්නේ. නෑ. අඩෝ එහෙම ගම් තියෙද? ගමක් තියෙන්න බැ ඉතින් මුට ජීවත්. නෑ නෑ අර ජංගල් එකේ මෙහෙ එකක් තියෙනවා. එහෙම නම් නැති ඉන්නේ. ජංගල් එකේ ඉපදින ඒවා වෙන වෙන. ඔව් ඒ කියන්නේ මෙහෙ විලේජ් වල දෙන්නෙක් ගිහිල්ලා බ්‍රීඩ් කරොත් එහෙම ජංගල් එකේ ජංගල් ඉඳලා තියෙනවා. ඒ වගේ මං හිතන්නේ මේකෙත් අර උඩ සවානා හින්දා සවානා කැලේ ගිහිල්ලා වැඩක් කරලා දෙනවා ඈ. කැලේ තමයි. නෑ කපන එක ඉඳ මං එකතු කරා. අඩෝ. හරි මේ මොකද්ද? තැනක් බලමුද? ප්ලේස් එකක් ගැන. ආ මේ අර මොකද්ද? අර ඒ මොකද්ද? අඩෝ ස්ට්‍රක්චර් තියෙනවා හැමතැනම. මොනවා තියෙද්ද දන්නේ? අලුත් ගස් වර්ගයකුත් තියෙනවා වගේ වීඩියෝ. කවුරුත් දැකුවම ඒක. දැන් නෑ නිදක් නිදන්නේ. අපි නාන්න එහෙමත් සෙට් එකක් තියෙනවා උඩ ගන්න. නාන්න එහෙමත් තියෙනවා. නේද පොඩ්ඩක් ගැඹුරු කරමු. අපිට අවුලක් නෑ මෙහි ජීවත් වෙන්න. බොන්න වතුර තියෙනවා නාන්න තියෙනවා. ගමේ යා. අපි බැහැපු පන්දර ටිකක් එහෙම පැත්තේ තිබ්බනේ හිම වැටෙන්නේ නැත්තම්. හ්ම්. ගඟක් එහෙම තියෙනවා නේද තවත්. වතුර එහෙම. කෘත්‍රිමව හදන්න තමයි වෙන්නේ. හදන්න හරි මොකක් කරවද? මේ ගම ගාව ඉන්න එපා නේද? තව ටිකක් එහාට යන්න නැත්තම්. ගමට දැවෙන්න. ආ මේ මෙතන ගහක් තියෙනවා අපේ. අම්මා. එහෙම නේද? කියන්නේ කන්දෙක් තියෙනවා. ඒක පීක් ඒක අරන් බලමු. අර ඉමෝජි වගේ. ඒක පොඩ්ඩක් ඒක දැන් අරන් බලමු. ඊකට දාන්න බෑ. හ්ම්. හ්ම්. අඩෝ ඒ විදිහමයි. මේක අතරටම අඩෝ. ඒක ඉතින් මොකක් හරි එකක් වගේ. අපි දන්නේ නෑ. අපි හොඳ මෙහාට ගිහිල්ලා බලන්න නේද තියෙන්නේ. අර ඒ කියලා දන්නවා. ඒ වගේ. යකෝ මේ හත. ඉතින් කොහෙන්ද? අර මී මීට එන තැන ඉඳලා ඈතන. අපි මේ හරි ඉඳන් මේ ගම මී අඩෝ. මේ කඩ රොක් තියෙනවා. ආ අම්මට ගිරි. ඉතින් කේව් එකකුත් තියෙනවා. ඊ වැටුණා නම් එහෙ. මං අර ඈත කුරුළක් පේනවා. කොහෙද? අම්මට. ඔය ගෙවින් ඉන්නේ. මේ මොකද්ද? ඒක නම් ලයිට් හවුස් එක. ලයිට් හවුස්. මේ හරි ගමක් තිබුණා තව ලස්සනයි. ඔව් අර ගම මේ හරි තව නේ. අපි මේ හරි ගමට නිකන් ඒ පොඩ්ඩක් ගියා. අම්මට. හිරෝ. ගියා උඹ ගල. මේ වල මේවා තියෙනවා. වල් කැරට් තියෙනවා. මට වෙයි. Wild carrot. Wild carrots. ඒ කියන්නේ දොර තියෙනවා. අම්මා පළ තියෙනවා. ඒ මොනවා හරි ආවද? ඒ ආ අත අතේ තියෙන ඒක ඇතුළට යනවා. අඩෝ. කඩපි. මං බැලුවා කෝ. උඹ කඩු වංගා. අම්මට සුදු. මොනවා මේ තියෙනවා ගල් වගේ ජාතිය? බේසික් රූම් කියලා. අඩෝ සින්දු අහන්න දෙයක් තියෙනවා. සින්දුවක් දාන්න. ඒ ගල් ටික තියෙනවා. ඔව් ඔව්. සින්දුවක් දාන්න. ඔව්නේ අපිට මේක හොඳ අපේ ඉස්සරහට බේස් එක. ඒ විතර හරි J J reverse නිකන් අර රගල් කරන එක වතුර ගහන ගහන තියෙනවා. ඒක ලොකු අපායක් තියෙනවා වලට දිව ගන්න ඕනේ. ඒ නතර කරලා ඉතින් අතර වගේ මෙහෙ ඒක කොහොම හරි මැරෙනවා. මං ඉතින් එක්ක ඉතිරි විදිහක් එක්කලා තියෙනවා. ඒක තමයි අපේ ගෙදර වෙන්නේ ටික කාලෙකට. අර කියන ගම ඒකට අපි යන්නේ එහෙම. කොහොම ලස්සනට පාරක් එහෙම දාලා මදි. ගමට. අර උඩ තිබ්බ වචේ. යට තිබ්බ සෙට් එකක් තිබ්බ ඒක එක්ක ගන්න. ඉතින් ලස්සනයි. අපි ගාවත් එකක් තියෙනවානේ. ඒක ගහමු. ඒක උඩු. මෙතන එක්කෙනෙක්ගේ කාමරේ, උඩ තව එක්කෙනෙක්ගේ කාමරේ ඒක පොඩි කාමර දෙකක්. ඒ ස්ටෝන් එක. ඉතින් ඒ ඇතුළේ ආ මේ හින්දා තමයි වහන්නේ ඒක. ඒක වැයාත. ඊට සින්දු අහන්න දෙයක් තියෙනවා කැසට් එක. ඕකේ අම්මට මේ සෙටප් එකක් හදාගෙන මම නම් ඒවා ටික අයින් කරගත්තා මේ. කොපර්. මම කොපර් වල ඉන්නේ අයන් හිමයි කරනවා කියන්නේ. අනේ කොයිද යන්නේ? ඕ ගුබ්බට. ඕ පිටිපස්ස. නෑ කාලතන ගිනි ගනි. යමන් ගිය දුරට. ගිය දුරට ගිය දුරට. ඒ උඹ ගැරෙන්නේ නැහැ. ඒ ඔව් දුවපන් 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 මං බලන් ඉන්න උඩ ඉඳන්. ඒක කැමරා මුල්ල හැරෙන්න බෑ. ඊ ඔය හීරෝ. බලන් ඉන්නවා නේ. කෝ කෝ. මේ මෙතන. අම්මට දෙන්න. ඒ මං දිහා දිහා බලන් ඉන්නේ. අඩෝ. උඹට අඩෝ. ඔව් මං නැතුව ගියා. මං මොනවා කරාද? දැන් ලස්සන ඇක්ෂන් එක සොම්බියන් එන්න. ගන්න ගන්න මං ඉන්නේ. උඩ ටිකක් දේවා උගේ ඌට බලයක් තියෙනවා මොකක් හරි. ඉතින් ඩැමේජ් එන්න. අම්මට උන් ජීවත් වෙන්නේ සොම්බියකෝ. අම්මට සිරි. මං දෙන්න මං. මං ඉවරයි. ඒ මැරියා. ආ ඉවරයි. මේ මේ පොඩ්ඩක් ඉන්න මං කොහොම හරි බලන්න නැතුව නිකන්. නිකන් ඒ ලී රෙකෝඩින්.